අයිබෝවන් Motherboard with Ishu channel එකත් එක්ක තුන ඔයාලවදත් ආදරෙන් පිළිගන්නවා. ඉතින් ඔන්න අද මම සූදානම් වෙන්නේ කේක් හදන්න මුලින්ම එකතු වෙන කෙනෙකුට උනත් ලේසියෙන්ම හදාගන්න පුළුවන් ලස්සන මල් පොකුරක් බර්ත්ඩේ කේක් එකක් කොහොමද හදාගන්නේ කියලා ඔයාලට කියලා දෙන්න. ඉතින් අපි අද බලමු මේක කොහොමද ලේසියෙන්ම හදාගන්නේ කියලා. ඉතින් ඒ වගේම තමයි ඔයාලට මගේ channel එකෙන් මේ වගේ වීඩියෝස් විතරක් නෙවෙයි මැහුම් ගෙතුම්, අත්කම් නිර්මාණ, කුකින් වීඩියෝස්, කේක් වීඩියෝස් වගේ ගොඩක් වීඩියෝස් බලා ගන්න පුළුවන්. ඔයාලට මෙන්න මේ විදියට ප්ලේලිස්ට් එකට ගියාට පස්සේදී ඒවා වෙන වෙනම වර්ග කරලා තියෙනවා. ඒ නිසා ලේසියෙන්ම හොයා ගන්නත් පුළුවන්. ඉතින් ඒ වගේම තමයි ඔයා තාමත් මාව subscribe කරලා නැත්නම් මේ වගේ වීඩියෝස් ඉදිරියටත් බලන්න මාව subscribe කරන්න. ඒ වගේම ඉස්සරහා තියෙන bell button එකත් click කරන්න. ඉතින් මම මුලින්ම මගේ කප් කේක්ස් ටික මෙන්න මේ විදියට ට්‍රේ එකේ තියාගන්නවා. මම මේ විදියට 7ක් තියාගෙන තියෙනවා කප් කේක් 7ක්. ඉතින් ඔයාලට මීට වැඩිය අවශ්‍ය නම් මීට වැඩිය තියාගන්න පුළුවන්. මේ විදියට පොකුරක් ආකාරයට තියාගන්න. ඊට පස්සේ ඔයා කප් කේක් ටික තියාගත්ත තැන් මෙන්න මේ විදියට මාක් කරගන්න. මොකද අපි අයිසිං කරගෙන ඉවර වෙලා පස්සේදී තමයි මේක තියාගන්නේ. ඉතින් ඊට පස්සේ මම මෙන්න මේ විදියට බටර් අයිසිං වලට ලානිල් පාට වගේ කලර් එකක් දාගෙන තියෙනවා. මේ විදියට පයිපින් බෑග් එකක් අරගන්න. ඉතින් ඒ වගේම තමයි මම අද wheel turn එකේ 2D nozzle එකෙන් තමයි මේක හදාගන්න යන්නේ. ලස්සනට රෝස මල් වගේ කරගන්න යන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේ විදියට 2D nozzle එක පාවිච්චි කරන්න. ඉතින් ඔයාගේ පයිපින් බෑග් එකේ මෙන්න මේ විදියට ටිකක් කපා ගන්න ඔයාගේ nozzle එකේ ප්‍රමාණයට. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ විදියට ඇතුළට දාගන්න nozzle එක මේ විදියට. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ විදියට ග්ලාස් එකකට දාලා ඔයාගේ අයිසින් ටික එකට ෆිල් කරගන්න. ඉතින් මේ විදිහට ෆිල් කරගත්තම ලේසියෙන්ම කරගන්න පුළුවන්. හැමතැනම ගෑවෙන්නේ නැති වෙන්න. ඊට පස්සේ මේ විදිහට උඩට අරගන්න. උඩට අරගෙන ඔයාලට පුළුවන් මේ අයිසින් ටික පහළට මෙන්න මේ විදිහට අතින් තද කරලා පංච් කරගන්න. ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදිහට කප් කේක් එකේ මැද ඉඳන් කරන්න පටන් ගන්න. වටේට මෙන්න මේ විදිහට පොඩ්ඩක් අතින් කරකවන ගමන් රෝස මලේ පෙති විදියට ඔයාලට මේක දාගන්න පුළුවන්. හරිම ලේසි. ඉතින් ඔයාලට කප් කේක් හදන විදිය හා බටර් අයිසිං හදාගන්න විදිය හරියටම මම වීඩියෝස් කරන්නම්. ඔයා ඉදිරියේදී බලන්න. බලලා ඉගෙන ගන්න කොහොමද කරන්නේ කියලා. මේ විදියට මගේ කප් කේක්ස් 7ම මම ලස්සනට අයිසිං කරගන්නවා. ඔයා මේ විදිහට කරලා ප්‍රැක්ටිස් කරන්න. ඉතින් ඔයාලට මේකට එකම වර්ණයක් නැතිව ඔයා කැමති ඕනම කලර් එකක් පාවිච්චි කරන්න පුළුවන්. පාට පාටින් කරගන්න පුළුවන්. අද මම එකම වර්ණයක් තමයි පාවිච්චි කරන්නේ. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ වගේ ස්ප්‍රින්කල්ස් හරි මොනවා හරි මේ වගේ බෝල්ස් හරි මම අද සිල්වර් බෝල් වලින් තමයි හැඩ කරගන්නේ. මේ වගේ කේක් බඩු ෂොප් වල ඔයාලට ගන්න තියෙනවා. ඉතින් ඕනම දෙයකින් මේ විදිහට ලස්සනට හැඩ කරගන්න. පාට පාට ස්ප්‍රින්කල්ස් දාගන්න පුළුවන්. එහෙම නැත්නම් ගෝල්ඩ් කලර් හරි සිල්වර් කලර් හරි මේ වගේ බෝල්ස් දාගන්න පුළුවන්. ඉතින් මේ විදියට දාගන්න. දාගෙන ඊට පස්සේ මම මේ විදියට ඩබල් ටේප් එකක් අරගන්නවා. ඉතින් ඩබල් ටේප් එකෙන් ඔයා මෙන්න මේ විදියට පොඩි කොටස් කපා ගන්න. ඔයාගේ කප් කේක් එකේ යට ප්‍රමාණයට වඩා පුංචි ඒවා වෙන්න ඕනේ. ඉතින් ඒ විදිහට කපාගෙන මෙන්න මේ විදිහට කප් කේක් එකේ යටින් ඔයාලට පුළුවන් මේක අලව ගන්න. මේ විදිහට අලවගෙන අපි කලින් මාක් කරගත්තා ඔයාලට මතකයි. ඉතින් මේ මාක් කරගත්ත තැන් වලින් ලස්සනට මේ විදිහට කප් කේක් එක අලව ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට අලව ගත්තම කේක් එක හැම යන්නේ නැතුව ලස්සනට තියෙනවා. ඉතින් මේ විදියට ලස්සනට හදාගෙන ඊට පස්සේ මම මේ විදියට කොළ පාට දාගත්තා මගේ බටර් ක්‍රීම් අයිසින් වලට. ඉතින් දාගෙන කලින් වගේම මම මේ විදියට පයිපින් බෑග් එකක් අරගෙන ඒක කපා ගන්නවා. ඊට පස්සේ මම මේ විදියට මගේ ටූල් එක දාගන්නවා. නම්බර් 10 කියන ටූල් එක තමයි මම දාගත්තේ. නම්බර් 10 කියන ටූල් එක දාගන්න මම යන්නේ නැටි ටික දාගන්න. ඉතින් ඊට පස්සේදී මම මේ විදියට ග්ලාස් එකට දාගෙන මගේ අයිසින් ටික පුරව ගන්නවා කලින් වගේම. ඉතින් ඊට පස්සේදී ඔයාලට පුළුවන් මේ විදියට අරගෙන පහළට අයිසින් ටික තද කරලා දාගන්න.
ඉතින් ඔයාලට මේකට නම්බර් 10 වෙන්න ඕනේ ඕනම රවුම හැඩයේ තියෙන ටූල් එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට උඩට ඉඳන් පහළට දාගන්න. උඩින් ටිකක් ඈත් වෙන නටුව තියෙන්නත් පහළින් එකතු වෙන තියෙන්නත් මල් පොකුරේ නටු ටික දාගන්න. මෙන්න මේ විදිහට ආයෙත් උඩින් එකක් මම දාගන්නවා. ඉතින් ඊට පස්සේ මම කොළ දාගන්න තමයි යන්නේ. ඉතින් ලිප්ස්ටික් දාගන්න මම නම්බර් 114 කියන ටූල් එකට කොළ පාට අර විදියටම දාගෙන මෙන්න මේ විදියට වටේට කොළ ටික දාගන්නවා. ඉතින් ඒ වර්ණයම අයිසිං පුරවගෙන ඔයාලට පුළුවන් මේ විදියට ඔයාලට කැමති තැන්වලට කොළ දාගන්න. ඉතින් මේ විදියට මම වටේටම කොළ දාගන්නවා. ඉතින් ඊට පස්සේ අපිට පුළුවන් මේ විදියට අපේ කප් කේක්ස් වල අතරටත් කොළ දාගන්න. ඉතින් පොඩ්ඩක් මේ විදියට ඔයා කොළේ අවසන් කරද්දි පොඩ්ඩක් අත කරකවලා වගේ අවසන් කරන්න. එතකොට ලස්සනයි. ඇඹරිච්ච කොළයක් වගේ තියෙන්න. ඉතින් ඒ වගේම මේ වගේ ඔයාලට පුළුවන් කප් කේක් වල අතරට යට හරියටත් දාගන්න. ඉතින් මේ විදියට ලීව්ස් දාගත්තම තමයි ඔයාගේ කේක් එක ලස්සන වෙන්නේ. මොකද හරිම මල් පොකුරක් වගේ ලස්සනට එන්නේ. ඉතින් ඊට පස්සේ මම නම්බර් 31 කියන ටූල් එක දාගෙන චූටි මල් දාගන්නවා. ඒකටත් මම නිල් පාටම තමයි පාවිච්චි කරන්නේ. ඉතින් ඔයාලට මේක වෙන වර්ණයකින් උනත් දාගන්න පුළුවන්. පහළට මේ විදියට අපි කොළ දාගත්ත තැන්වලට පොඩි මල් දාගන්නවා. මෙන්න මේ විදියට පංච් කරගන්න. නම්බර් 31 කියන නෝසල් එක තමයි මම පාවිච්චි කරන්නේ. ඉතින් ඔයාලට පුළුවන් ඕනම පුංචි නෝසල් එකක් පාවිච්චි කරලා ලස්සනට මල් දාගන්න. ඉතින් ඊට පස්සේ මලේ මැදට මම අර විදියටම බෝල්ස් දාගන්නවා. කප් කේක් වලට දාගත්තේ යම තමයි මම අද දාගන්නේ. මේ විදියට දාගන්න. ඉතින් ඊට පස්සේ මම මේ විදිහට රිබන් එකක් වගේ දාගන්න තමයි යන්නේ. මම ඒ කලර් එකම නම්බර් 126 කියන ෆ්ලැට් ටූල් එකට දාගත්තා. ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදිහට බෝ එකක් හැඩයට ඔයාලට පුළුවන් ලස්සනට මේක දාගන්න. ඔයාලට ෆොන්ඩන්ට් වලින් උනත් මේක කපලා දාගන්න පුළුවන්. ඉතින් අද මම බටර් ක්‍රීම් වලින්ම ලස්සන බෝ එකක් කොහොමද රිබන් බෝ එකක් දාගන්නේ කියලා තමයි පෙන්නන්නේ. ඉතින් මේ විදිහට දාගෙන ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ විදියට මැද බෝ එකේ ගැට ගහලා තියෙන තැනත් ඒ ටූල් එකෙන්ම දාගන්න. මේ විදියට දාගන්න. ඉතින් ඊට පස්සේ මම සුදු පාටින් මේ විදියට ඩොට්ස් දාගන්නවා රිබන් එකේ. මම ඒකට නම්බර් 3 කියන නොසල් එක තමයි පාවිච්චි කරන්නේ. රවුන්ඩ් මුදුනක් තියෙන ටූල් එකක්. ඉතින් ඒකේ මේ විදියට මම ලස්සනට ඩොට් දාගන්නවා. ඉතින් ඔයාලට පේනවා දැන් ලස්සන මල් පොකුරක් තමයි නිර්මාණය වෙලා තියෙන්නේ. පුංචිම කාලයකදී ඔයාලට මේක ලස්සනට හදාගන්න පුළුවන්. ඉතින් මේ වගේ ලස්සනට බර්ත්ඩේ කේක් එකක් හදාගන්න හරිම ලේසියෙන්. ඉතින් පුරුදු වෙන කෙනෙකුට උනත් මේ විදිහට ලස්සනට හදාගන්න පුළුවන්. ඉතින් ඔයත් මේ විදිහට try කරලා බලන්න ගෙදරදීම හදාගන්න. ඉතින් ඔයා මේ වීඩියෝ එකට කැමති නම් like කරන්න, share කරන්න. ඒ වගේම මාව subscribe කරන්න. ඉතින් ආයෙත් මේ වගේ ලස්සන වීඩියෝ එකකින් හමු වෙමු. ගිහින් එන්න මම ඉෂු.